මෙහෙමයි, අවුරුදු 17 දී ඇතිවෙච්ච රිලේෂන්ෂිප් එක තමයි මගේ ෆස්ට් ලව් එක. අවුරුදු 6ක් විතර ලව් කරා. ඉතින් අවුරුදු 17 දී මම ක්ලාස් ගියේ බයෝ වලට කැන්ඩි. ඉතින් මාතලේ ඉඳන් කැන්ඩි තමයි අපි ඔක්කොම ඉතින් ක්ලාස් ගිය දවස්වල. ඉතින් ඒ කැන්ඩි වල සෑහෙන පොපියුලර් ලව් එකක් කරා. හරි හොඳ ගෑනු ළමෙක්. ඉතින් කරගෙන ගියා. ඉතින් කරගෙන ගිහිල්ලා වලි එහෙමත් ගියා. ඒක නිසා ඉතින් මට එයාට ආදරේ ප්‍රකාශ කරගන්න බැරුව ගියා මාස 4ක් 5ක් ගියා. ඒ කියන්නේ අර දකින්නවා කියාගන්න බෑ. ඉතින් මගේ යාළුවෝ දවස්වල මට බයිනවා මේ.